This is Adhadharma, and you're watching Adhadharma 24/7. Divine district Hatakata Balapavatuna Paradi, Jatika Gotanagili Parishan Sangvidhane Visin Nikut Karatibu, Nayam, Anaturu Angavima, Tavadurta, the Dirga Karatibeneva. Anu Idripai Visi Hatra Tulatwar Shapatani Akando Pavati Hotan, Emma district Kaval and Nayami Avadan Masahita Kandubeum, Willinivatuna Lesseter, Jatika Gotanagili Parishan Sangvidhane, Nive the Near Karanava. Jatika Gudanagili Parishana Sangvidhane Idiripai 24 Sandaha Nayami Anaturu Angavima Nikut Karate, Ratnapura Kagala Gala Mather Kalutura Hambantota Saha Nuwarili Yana District Kavalatai. Ada Nikut Kale Patu Nivedanayata Anuwa Ratnapura District Ekek Ratnapura Alapatha Palmadulla Kuruvita Ahaliyagoda Kiriyalla Imulpe Ayagama Kahawatta Kalawana Kolonna Saha Nivithigala Yana Pradeshwala Ekkam Kotahasa Walata Nayam Anaturu Angawa Thibenawa. Kagala district Bulat Kohupitiya Dharniyagala Yatiyantota Dehiyovita Yana Pradeshwala Ekkam Kotahasawalata Emanayam Anaturu Angawima Balapath Wenawa. E Athara Gala district Baddegama Yakkalamulla Neluwa Thawalama Niyagama Naguda Yana Pradeshwala Ekkam Kotahasawalata Nayam Anaturu Angawa Thibenawa. Mita Amatharuwa Mathara district Kotapola Paskoda Pitapaddara Saha Mulati Yana Pradeshwala Ekkam Kotahasawalata Mema Nayam Anaturu Angawim Balapath Wenawa. Kalutara district Nayam Anaturu Angawa Thibenne Bulat Singhala Agalawatta Walanlawita Ha Baduruli Yana Pradeshwala Ekkam Kotahasawalatai. Walasmulla Saha Katuwana Yana Hambantota district Ayat Pradeshwala Ekkam Kotahasawalada Nayam Anaturu Angawim Balapath Wenawa. Mita Amatharuwa Nuwarili district Ambagamuwa Korale Pradeshwala Ekkam Kotahasayata Mema Nayam Anaturu Angawim Sidu Kara Thibenawa. Anu Adala Pradesh will seal him a Kalukur Baum, Nirmita Baum Saha, Jatika Gudanagili Parishan sung with Hane Visin, Nayami Hekiavak Ati Bavat, Poor Russian Hadunagin Ati Pradesh Pilibanaba, Vadi Avadahani in Pasuhi to Bavai, Emma sung with Hane Penwadin. Mayatar, Ayapat Kalgunat Samaka Pradeshu Kibekin, Nayam Bartavi Tibinova. Matra Denia, Muruka Kandanayam in Jivitakshitapat Pugal in Dahatun Denuke Siru, Mavenavita Suhagina Tibinova. Taputgalin Pahals de Nukupaman, Aturudan City Natter, Onsa Taudurat Mehum Kratmakai. Memanayam in out and no Janata or any city name, Moravaka Kirtia Baby Krama Madim Havid Dale. Mihari, Ape Moravaka and the Padeshi Nimas, Pahala Kuta Sampu, Nimasamatana Vilagi in Tinama. Padeshi Waturana, Happy Illa Sitina, Happy Pulanga Karanagia. Mehatra Ratnapura Ahaliya Guda, Arambarakan the Nayam in Aturudanuan Sevi Mehum, Taudurat Kratmakai. Metek Sidukala Mehium Malin Pudgalin Haidenkuge Siru Swagan Watra, Emadeha Tan Patkar Dibune, Nyatini Veswalai. Eatra Ekama Paule, Mava Age Darua Saha Nyati Putre Kuda Sirinava. Tavat Paul Katayat, Samajukin, Dedenekuta, Arampanakan the Nayamin, Devi Ahimuna. Meatra Ratnapura Ahaliya Guda Dehiyo Vita Marge, Yakavangu Asala Sidu Nayamin, Avatanu Paul Dahasiak Pamana Mamani Vita Sidine, Pradeshi Praja Shalavi. Indicata Kota Netheramata, Serma Vinasela Magia, Apatako Hamahari, Indana Karigasla, the Indagila, Amarajing Illa Sidinava, Podica de Dagiva Tunigate, take a coma, Mahapur, Pamatara Lagia, Manusia, Tansa Bag, Pulwantar and Gipening up to Quayaris and a cuddle of indicators of Mahatalaka. Meatra Ahaliya Guda Boguda Kandanayamin, Aturudan Nuansua, Arakshakanshu, Mihim the Atkaratibino. Eanu, Pradeshwasin Gin Lada Turuturu Mata, Paskan that a Yatavan at Ate, Anumana Kiran at Tarunikasua, Ibamahim Kratmakai. Meatra Ayapat Kalagunat Samaganayagir, Ahaliya Guda Bopatta, Kakunalia Kandata Yatavu and Sevi Mehum, Taudurutat Kratmakatra, Ye Pasarwe Ek Malasirura Kamuna. Meatra Ayapat Kalagune Hitu in Lagavi Mudapava, Apahasumat Tamakapavati, Badurilia, Atwal to the Pradeshwe, Nayamasidu Stani, Darshanai me. Mebanayam Tahasuvu, Pudgalin Sildan Kuge, Malasiru, Hamoviti Benatra, Aturudan Nuan Sivi me, Mehum, Taudurat Kratmaka. Nayamin out and Nuem Pradeshwe, Janata, Maven with a city name, Morapitia Vidia Bandara, Nau Dividuhali. Badurilia, Atwal Tota, Digan Pradeshwe, the Nayam Rilaku Tibinatra, Pudgalin Dedinuke, Malasiru Hamovi Tibinova. මේ මෙතනින් උඩහට තව කිලෝමීටර් 8ක් 10ක් තියෙනවා ගම්මානේ මිනිසුන්ට පහලට එන්න බෑ මේ නායෑම නිසා
මේ අතර ආපදාවට ලක් වූවන්ට සහනාධාර ලබා දීම සඳහා ගුවන් හමුදාව කොග්ගල සහ බුලත් සිංහල ප්‍රදේශයේ මෙහෙයුම් සිදු කළ ආකාරයයි මේ. මේ අතර ආපදාවට ලක් වූ සිටින ජනතාවට සහන සැලසීම සඳහා ඉන්දියානු නාවික හමුදාවට අයත් තවත් නෞකාවක් අද කොළඹ වරායට පැමිණියා. ෂදුල් නැමැති මෙම නෞකාවේ ජීවිතාරක්ෂක කණ්ඩායම්, වෛද්‍ය කණ්ඩායම් සහ කිමිදුම් කණ්ඩායම් ඇතුළත් සමස්ත කාර්ය මණ්ඩලයේ නිලධාරීන් 127 දෙනෙකු සිටිනවා. වියලි ආහාර ද්‍රව්‍ය, පානීය ජල බෝතල්, කූඩාරම් සහ ඖෂධ වර්ග මෙම නෞකාව මගින් දිවයිනට රැගෙන අතර විදේශ කටයුතු අමාත්‍ය රවි කරුණානායක මහතා විසින් ඉන්දියානු නාවික නිලධාරීන් පිළිගනු ලැබුවා. The big story. විරාමිකින් පසුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. ස්වාභාවික සංයෝගයේ සේරි ෆේස් වොෂ් ලෝකෙ කොයි හිටියත් සුපිරිසිදුව ලස්සනට ඉන්න මගේ සමට ගැලපෙන්නේ සේරි ෆේස් වොෂ්. ජලිත ප්‍රවෘත්ති හෙට සහ අනිද්දා දින දෙකේදී තිදිවේනේ බස්නාහිර සබරගමුව හා දකුණු පළාත් වලට යලි වැසි ඇදහැලනු ඇති බවට කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අනාවැකි පළ කරනවා. එම දෙපාර්තමේන්තුව සඳහන් කළේ බෙංගාල බොක්ක ආශ්‍රිතව පවතින පීඩනාව පාතය එහි උතුරු දෙසට ක්‍රමයෙන් ඇදී යාමත් සමග දිවයින්ට බලපෑ නිරිත දිග මෝසම යලි සක්‍රිය වනු ඇති බවයි. නිර්තදිග මෝසම සක්‍රිය වීමත් සමග දිවයිනේ බස්නාහිර දකුණ සහ සබරගමු ප්‍රදේශවලට වැඩි වර්ෂාපතනයක් ඇදහැලනවා. කෙසේ වෙතත් ඊයේ සහ අද දිනේ මේ විනිට වර්ෂාපතනයේ යම් අඩුවක් දක්නට ලැබෙනවා. ඉදිරි දින කිහිපය තුළ දිවයිනේට බලපාන වර්ෂාපතනය පිළිබඳව අප කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවෙන් විමසීමක් කළා. මැයි සිට සැප්තැම්බර් දක්වා බලපැවැත්වෙන නිරිතදිග මෝසම පසුගිය 25 වෙනිදා සක්‍රිය වීමත් සමග දිවයිනේ රත්නපුර, කලුතර, ගාල්ල, මාතර, හම්බන්තොට ඇතුළු දිස්ත්‍රික් ගණනාවකට අධික වැසි ඇදහැලුණා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තු වාර්තාවන්ට අනුව මිලිමීටර 150 ඉක්ම වූහොත් එය අධික වර්ෂාපතනයක් ලෙස හැඳින්වෙන අතර පසුගිය 26 වෙනිදා උදෑසන වන විට රත්නපුර, ගාල්ල ඇතුළු දිස්ත්‍රික්ක කිහිපයක මිලිමීටර 200 ඉක්මවා වැසි ඇදහැලී තිබුණා. එදින උපරිම වර්ෂාපතනය වූ මිලිමීටර 553 වාර්තා වූයේ කුකුලේගඟ ප්‍රදේශයෙන්. පසුගිය 25 වෙනිදා දිවයිනට තද වර්ෂාපතන ඇති වුණා. ඒට ප්‍රධාන වශයෙන් හේතු වුණේ මෙන්න මේ පද්ධතිය. මේක කැලඹිලි ස්වභාවයක් ඇටියෙ දිවයින ආශ්‍රිතව තිබුණේ. ඊට පස්සේ දැන් මේ පද්ධතිය ටිකක් එහාට ගිහලා දැන් මෙන්න මෙතන මධ්‍යම බෙංගාල බොක්කේ තමයි ස්ථානගත වෙලා තියෙන්නේ. එතකොට ඒ දෙසට සුළං හැමීමේදී පොඩි තියෙනවා මේ ඉන්දියාව හරහාත් ඇවිල්ලා ඊළඟට මේ අරාබි මුහුද හරහාත් ඇවිල්ලා තමයි සුළං හමා යන්නේ. ඒ නිසා දැන් වැස්ස පොඩ්ඩක් අඩු වුණා. නමුත් දැන් මේක අපි බලාපොරොත්තු වෙනවා බංගලාදේශයට ඇතුළේ කියලා 30 වෙනිදා දැන් මේක ටිකක් එහාට යනකොට මේ සුළං ප්‍රවාහය ඇවිල්ලා මෙන්න මේ ජල වාෂ්ප රැගෙන එන නිරිත දිගින් හමන සුළං ප්‍රවාහය ඇවිල්ලා දිවයිනේ නිරිත දිග ප්‍රදේශයට වැසි ඇති කරාවි කියලා බලාපොරොත්තු වෙනවා. හෙට සහනිද්දා ඒ වෙනස සිද්ධ වුණොත් තමයි සහනිද්දා වැසි ඇති වෙන්නේ. ඉතින් මේ විදිහටම තිබුණොත් එහෙම වැසි ඇති වෙන්නේ නැහැ. නමුත් කොහොම වුණත් දැනට අපි අපිට ගොඩාක් විශ්වාසයෙන් කියන්න පුළුවන් හෙට සහනිද්දා දිවයිනේ නිරිතදිග ප්‍රදේශයට ඒ කියන්නේ නැත්නම් තෙත් කලාපයට මධ්‍යම සබරගම බස්නාහිර පළාසා ගාල මාතර දිස්ත්‍රික්ක වල නැවතත් වැසි ඇති වෙවි කියලා. හැබැයි එතනදී අර පද්ධතිය ළඟ තියෙන කොට වගේ එච්චරම වහින්නේ නැහැ. සාමාන්‍යයෙන් ඊට ටිකක් අඩු වර්ෂාපතනයක් ඇති වෙන්න පුළුවනි. එහිදී විශේෂයෙන්ම තද වර්ෂාපතන ඇති වෙන්නේ වැඩිපුරම මධ්‍යම කඳුකරේ බටහිර බෑවුම් වලට. මේ සුළඟ ගිහිල්ලා කඳු වල වැදුනම තමයි එතනදී බලාකුළු ගොඩාක් වර්ධනය වෙන්නේ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ විශේෂයෙන්ම කෑගල්ල රත්නපුරේ වගේ ප්‍රදේශවලට ටිකක් තද වර්ෂාපතන ඇති වෙවි කියලා. අධික වැසි සහිත කාලගුණයෙන් පීඩාවට පත් ජනතාවට සහන සැලසීමේ මනුසද්දර්ණ මානුෂීය ක්‍රියාන්විතයේ අදත් සාර්ථකව ක්‍රියාවට නැංගුණා. විපතටපත් අපේම ජනතාව වෙනුවෙන් මෙම සත්කාරය හෙට දිනේදීත් ක්‍රියාත්මකයි.
ගංගතුර සහ නායම් තත්වයන් හේතුවෙන් ආපදාවන්ට පත්වුණු අපේම සහෝදර ජනතාව වෙනුවෙන් මනුසද්දරන මානුෂීය ක්‍රියාන්විත අද දෙවන දිනටත් පැවැත්ුණා. අද දවසේදී ප්‍රදේශ ගණනාවකින් බොහෝ දෙනා තමන්ගේ ද්‍රව්‍යමය සහ ශ්‍රමමය දායකත්වය අද දින ප්‍රධාන කාර්යාල පරිසරයට අපිට ලබා දුන්නා. පීඩාවට පත්ව සිටින දහස් ගණනක ජනතාව සඳහා වන අත්‍යවශ්‍ය ද්‍රව්‍ය රැගෙන කොළඹ සහ තදාසන ප්‍රදේශවල සිට මෙන්ම කොළඹින් දුර බැහැර ප්‍රදේශවල සිටින ජනතාව අංක 320 ටීවී ජයමාවත කොළඹ 10 යන ස්ථානයේ පිහිටි දෙරණ ප්‍රධාන කාර්යාලය වෙත පැමිණියේ මේ ආකාරයෙන් ගැලෝ දිය කඳට වෙන් කළ නොහැකි වූ අපේ මනුස්සකම පසක් කරමින් මෙලෙස ආධාර සඳහා ඉදිරිපත් වූ ජනතාව සහල් පරිප්පු සීනි තේකොළ කිරිපිටි සොයාමීන් සැමන් වැනි ආහාර ද්‍රව්‍ය මෙන්ම පානීය ජල බෝතල්ද මනුසත් දෙරණ මානුෂීය ක්‍රියාන්විතයේ වෙත බාර දෙනු ලැබුවා. පොසොනකට දන්සලක් දෙන්න කියලා තමයි සල්ලි එකතු කරේ. ඊට වඩා මේක වටිනින්ද අපි හිතවත් පිරිසගේ ආධාරත් කරලා තමයි මේක අරන් ආවේ. අපිත් මේ වගේම ගංවතුකකට ආවා. ඒ වෙලාවේ දෙවන අපිට ගොඩක් උදව් කරලා ඇවිල්ලා. ඉතින් අපි මේ වෙලාවේ අනිත් අය වෙනුවෙන් අපිත් දෙයක් කරන්න කියලා තමයි ආවේ. ඊය දැක්කහම ටීවී එකේ අර ගොඩක් ඩිස්ට්‍රිබියුෂන් කරන හැටි එහෙම පෙන්වුවම අපිටත් එහෙම හිතුණා. ඒකෙන් තමයි අපිට මේ වගේ තැනකට ඇවිල්ලා දෙනවා. ඒක රිලයබල් කියලා අපිට හිතුණා. ගාල්ල උරුගමේ පැත්තේ දැක්කන් පස්සේ මේ පොඩි ළමයි එහෙම දැක්කන් පස්සේ මේ අපි දැන් ඊයේ කතා කරා. ඉතින් අපිට හිතුණා අතුරුදිම ඇවිල්ලා මේක කරන්න ඕනේ කියලා. මිනිසුන්ට දුකේ දින පිහිට වෙන්න ඕනේ. දෙරණෙන් තමයි ගොඩක් කලාවට ඒක නිසියාකාරව බෙදනවා කියලා අපිට විශ්වාසයි. ඇත්තටම මේගොල්ලෝ හැමදේම කුවේ දෙරණට දෙමු කියලා. ඒක ලේසි අපි දැකලා තියෙනවා දෙරණ ඒක හරියට කරනවා දැකලා තියෙනවා. As part of the St. Joseph's College cricket team, we are representing our college. We are here to support and help all the people in need. It's a great pleasure and a great honor. We are from the Intra Club of Ananda College. We've been working with Manusat Derna for the past 2 years. The profits we get from our projects, we donate it to the Manusat Derna. Manusat Derna කියන එක අපි දැක්කා ඒක බොහොම වැදගත් වැඩක්. කලාකරුවන් අපිට උදව් කරපු මිනිස්සු තමයි මේ අමාරු වෙටලි ඉන්නේ. පොඩි හරි දෙකින් හරි අපිටත් උදව් කරන්න පුළුවන් වීම ගැන අතර ඉතින් අපි සතුටු වෙනවා. දිගින් දිගට මේ වැඩේ කරන්න Manusat Dernaත් එක්ක TV Derna නැත්නම් Derna ආයතනත් එක්ක එකතු වෙන්න කියලා මම හැමෝටම ඉල්ලා සිටිනවා. කැලණිය විශ්වවිද්‍යාලයේ අලවි කළමනාකරණ අධ්‍යනාංශයේ සිසුන් මෙන්ම දෙවිනේ පාසල් රැසක සිසුන්ද දෙරණ ප්‍රධාන කාර්යාලයට පැමිණ ශ්‍රමදායකත්වයේ ලබා දෙමින් මේ මනුසත් ක්‍රියාවට උර දුන්නා. කැලණි විශ්වවිද්‍යාලයේ අපේ මේ අලවි කරන කළමනාකරණ අංශයේ සිසුන් විදිහට මේකට එකතු වෙනවා. ඇත්තටම අපිට වාසියක්. මොකද මේ වගේ දෙයක් කරන එක දෙරණ මාධ්‍යාලයට මනුසත් දෙන රැසන අපි අත්‍යවශ්‍යම ස්තුතිවන්ත වෙනවා. මේ අතර අංක 45න් 6 අල්විස් පෙදෙස කොළඹ 3 ස්ථානයේ පිහිටා ඇති අයිඩියා හෙල් ආයතන පරිශ්‍රය මහරගම සිරි වජිරඥාන ධර්මායතන පරිශ්‍රය ගල්ල බන්ධනාගාර පරිශ්‍රය මාතර දිස්ත්‍රික් ලේකම් කාර්යාල පරිශ්‍රය අනුරාධපුර මහජන පුස්තකාලය ඉදිරිපිට සාම විහාරය පේරාදෙණිය ගැටපේ රාජෝපවනාරාම විහාරස්ථානය ගම්පොළ දුම්රියපළ අසල පිහිටි සිංහ වෙළඳ පෙරමුණේ ලක්වුඩ් ශාඛාව සහ කදුරුවෙල ප්‍රාදේශීය මිනින්දෝරු කාර්යාලය යන ස්ථානවලද මනුසත් දෙරණ මානුෂීය ක්‍රියාන්විතය වෙනුවෙන් ආධාර පහර ගනු ලැබුවා. අපි සියලු දෙනාම මිනිස්සු ඕනම කෙනෙකුට වෙන්න පුළුවන් දුකක් මේ වෙලා තියෙන. ඉතින් අපිත් ඒ ගොඩේ හිටියා නම් කියන හැඟීමෙන් තමයි උදව් කරන්න හිතුවේ. දෙරණ මාධ්‍යාලයේ මනුසත් දෙරණත් එක්ක අපි මේ ගං අතුර අවතැන් වුණට කරන ප්‍රජා සත්කාරයට මම හිතන්නේ ඉතාමත්ම සතුටුදායක විදිහට මම හිතන්නේ මේකට මහ ජනතාව ප්‍රතිචාර දක්වලා තියෙනවා. අපි කම්පා වෙනවා අපේ ජනතා අපේ රටේ ඉන්න විශාල පිරිසම වෙනුවට අවතැන්ලා ඉන්නවා. ඒ වෙනුවෙන් සත්කාර වැඩසටහන් දෙරණින් කරන සත්කාර වැඩසටහන ඉතාමත්ම වටිනා සත්කාරයක්. මෙලෙස එක්ප්‍රස් කරනු ආධාර කළුතර බදුරලිය බණ්ඩාරගම මිල්ලනිය කළුතර අගලවත්ත රත්නපුර කිරියැල්ල පිටබැද්දර ආදී ප්‍රදේශ රැසක් වෙත මෙලෙස ප්‍රවාහනය කෙරුණා. එම ආධාර බෙදා දීම සඳහා රාජ්‍යංශයේ නිලධාරීන් මෙන්ම ප්‍රදේශවාසීන්ද සහාය පළ කළා.
මාත්‍ර දිස්ත්‍රික්කයේ බලපෑ ඇති ගංවතුර තත්ත්වය හේතුවෙන් නල ජලයේ සැපීමේ දුෂ්කරතාවක් පවතින බව සෞඛ්‍ය අමාත්‍ය රාජිත සේනාරත්න මහතා පවසනවා. පවතින අපදා තත්ත්වය පිළිබඳව මාධ්‍ය දැනුවත් කිරීම සඳහා අද ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළා. මාතර දිස්ත්‍රික්කයේ 70000ක් පමණ වන දැල පාරිභෝගිකයන්ගෙන් 60000කට පමණ ජලය අක්‍රිය වෙලා තිබෙනවා. 10000කට විතරයි ජල සම්පාදන මණ්ඩලයේ සපයනු ලබන ජලය. ජලය ලැබෙන අය බීමට පමණක් එම ජලය භාවිතා කර ඉතා අරපරමස්මෙන් යුතුව ජලය පරිභෝජනය කරන ලෙසට ජල සම්පාදන මණ්ඩලය නිවේදනය කරනවා. මොකද එහෙම කළොත් අඩු පීඩනයක් යටතේ හෝ ජලය අනිත් ප්‍රදේශවලට සැපෙීමට හැකියාව තිබෙනවා. දැනට අවතන් කඳුරුවල් සිටින ජලය නොලැබෙන පිරිස් මෙන්න මේ අංකවලට දැන්නුවොත් අපි ඒ සඳහා අවශ්‍ය ජලය සැපෙීම කරගත හැකි. 0.74 24 360 0.73 89 1 3 2 ඇති වූ ආපදා තත්ත්වයත් සමග ජනමාධ්‍ය ක්‍රියාකාරීත්වයේ සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා මෙහිදී අදහස් පළ කළා. මාධ්‍ය සියල්ලද උදේ ඉඳලා රෑ වෙනකන් විශේෂයෙන්ම මේ විද්‍යුත් මාධ්‍ය ඒ ඔක්කොගෙම බැලුවාම ඉතාමත්ම වැදගත් විදියට මම හිතන්නේ තමන්ගේ වාණිජ දැන්වීම පවා පැත්තකට දාලා මේව කරනවා. සමහර මාධ්‍ය ආයතන එක්කම මේ නොයෙකුත් ද්‍රව්‍ය පවා එක්කව කරනවා. ඉතින් ඒ ද්‍රව්‍ය එක්කව කරන්නේ හිඟයක් තියෙන ඉඳ තමයි නැත්තම් මොකොඩේ. එයාගොල්ලෝ ලියලියේ ඉන්නේ නැහැ. ඒගොල්ලෝ එක්කව කරනවා. කව් කරලා කියනවා එවන්න කියලා. ඉතින් මෙහෙම තමයි ආපදාවක් වුණා. මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා මාධ්‍යවේදීන්ට මාධ්‍යයට කවදාකවත් නැති විදියට ජනතාව දැනුවත් කරමින් ජනතාවට උපදෙස් දබා ජනතාවට යම් ආධාරයක් උපකාරයක් කිරීමට ඔබතුමාලා විශාල කාර්යභාරයක් දේ ඉඳලා රෑ වෙනකන් රෑ එළි වෙනකම්ම කරනවා. ඇත්තට මම හිතන්නේ ඔබතුමාලාගේ මේ ක්‍රියාමාර්ගයේ හින්දා මේ තරම් දැවැන්ත උවදුරක් ඇවිල්ලත් මරණ සංඛ්‍යාව 100 ගානකට තවම සීමා වෙලා තිබෙනවා. අද දින රාත්‍රී 10 අපගේ ප්‍රධාන පුවත් ප්‍රකාශය නිමවනවා. සුබ රාත්‍රියක්.